චාෝ. අපි යනවා අද ලෙක්කෝ. ඉතින් ලෙක්කෝ කිව්වට අපි ගියේ අබ්බාදියා ලරියානා කියන ලස්සනම ලස්සන පළාතට. අපි මුලින්ම ට්‍රේන් එක අරගෙන ලෙක්කෝ ගිහිල්ලා ලෙක්කෝ ඉඳන් තව ට්‍රේන් එකක් අරගෙන එකම එක හෝල්ට් එකක් ගියා. ඒ වගේමයි මේක විශේෂයෙන්ම කියන්න ඕනේ, එතන නම් මාර පොට් එකක්. එතනට ගිහිල්ලා මේ රස්නෙට ආයි ඇති වෙන්න නාගත්තා. ඒ වගේම මාරම කූල්, මාරම අර හුළඟක් එක්ක එන නියමම ක්ලයිමට් එකක් තියෙන්නේ එතන. ඉතින් මේ රස්නෙට ඔරොත්තු දෙන වතුර ටික. ඉතින් ඔයගොල්ලොත් යන්න. ඒ වගේමයි අපි අරගෙන ගියා කුඩයක්, ඒ වගේම බිම එලා ගන්න රෙද්දක්. ඔයාලට ඕනේ නම් එතනින් ගන්නත් පුළුවන්. ඇඳවල් තියෙනවා, කුඩ තියෙනවා. ඒ වගේම අපි නම් ගෙදරින් කෑම හදන් ගියා. ඔයාලට ඕන නම් එහෙම යන්නත් පුළුවන්, නැත්තම් එතන කඩවල් වලින් ගන්නත් පුළුවන්. ඉතින් ඔන්න ඔහොම කරලා මුළු දවසම නාලා හොඳට දවසම විනෝද වුණා. ඉතින් බය නැතුව කියන්න පුළුවන්, ඔයගොල්ලොත් යන්න, බබාලා ඉන්නවා නම් එක්කන් යන්න බය වෙන්න එපා. ගානට වතුර තියෙන්නේ. ඉතින් එහෙනම් ඔයගොල්ලොත් සතුටු වෙලා එන්න. ඔයාලා හැමෝටම චාଓ පරිස්සමෙන්.